මම ධම්මිකා අගලවත්ත මගේ පුතාට තමයි මේ පැහැරේ එල්ල වුණේ. හයසිකා ප්‍රනාන්දු කියන ටීචර් අම්මා තමයි මේකට සම්පූර්ණ මැදිහත් වෙලා තියෙන්නේ. එදා සිද්ධිය මම මේ හිර කරගෙන ඉඳලා මම උසාවියේ ආපු නියෝගයේ මත එදා දිගෑරියා හැමෝටම දැනගන්න. අද මට කියන්න තියෙන්නේ මගේ දරුවට යුක්තිය ඉටුනේ නැහැ, සාධාරණයක් ඉටුනේ නැහැ. ඒ සම්බන්ධවයි මට කියන්න තියෙන්නේ. මගේ පුතා අදටත් රෝහලේ ඉන්නේ. මගේ පුතාට හරියට මීගම රෝහලෙන් පරීක්ෂණ කටයුතු සිදු වුණේ නැහැ කියලා පුතාගේ අසනීප තත්ත්වයක් එන වෙලාවේදී අපිට දැනගන්න ලැබුණා. ඊට පස්සේ දෙවෙනි වතාවක් හොස්පිටල් එකේ නැවතුවාට පස්සේ මීගම රෝහලේ නැවතුවාට පස්සේ ආයේ ඒකට අරන් යන්න බැරි නිසා අපි රාගම රෝහලට අරන් ගියා. රාගම රෝහලේදී මේ ඊයේ සිදු කරපු පරීක්ෂණ වලින් පස්සේ අධිකරණ වෛද්‍යතුමා මේ කොළඹට යවලා තියෙනවා. කොළඹ දැන් 33 බෝඩ් එකේ මගේ පුතා මේ නේවාසිකව මේ රඳවලා තියෙනවා. එතකොට මේ කටයුතු මේ විදිහට මෙහෙම සිද්ධ වෙද්දී උසාවි තිබුණ 14 වෙනිදා. උසාවි නියෝගය උනේ කවුද මේ එයාලගේ නීතිඥවරු ජනාධිපති නීතිඥවරු තමයි ඇවිල්ලා හිටියේ කතා කරන්න 25ක් විතර මේ නීතිඥතුමාලා හිටියා. මගේ පැත්තෙන් මේ නෙල්සන් කුමාර නායක කියන නීතිඥතුමාත් අපි වෙනුවෙන් කතා කරන් ජේෂ්ඨ මේ නීතිඥතුමෙක් එතුමා සමග කතා කරන්න අපිටත් නීතිඥතුමාලා 15ක් විතර නැගී හිටියා. ඒ වගේම පොලිසිය මේ මැදිහත් වුණා. අපි සමග හිටියා. පොලිසියේ විරුද්ධතාවය මත ඒ කියන්නේ නීති මේ හැම අතකින්ම කරුණු කාරණා ඉදිරිපත් කරලා තියෙද්දී පොලිසියගේ අකමැත්ත උඩ මේගොල්ලන්ට අප දෙන්න එපා කියලා කියද්දිත් මේ නීතිඥතුමාලගේ මැදිහත් වීම තුන කරුණු කාරණා සාධාරණව ඔප්පු කරන්න කරුණු කාරණා ඉදිරිපත් කරලා තියෙද්දිත් මේ අප ලබා දුන්නා. කාටද? ටීචර් අම්මට. ටීචර් අම්මා රැඟවිලා ඉඳලා ඇවිල්ලා එදා මේ විත්තු මේ කූඩුවට ඒ මොහොතේ නැගලා මේ එයාලගේ මගේ පුතාට ගහලා තිබුණු චානක විසජීත් සහ ටීචර් අම්මා හයසිකා ප්‍රනාන්දු ගැහුවේ. ඒ දෙන්නත් එක්ක අර නඩුවක් සම්බන්ධව ඒ ටීචර් අම්මට සහ චානක විසජීත් ඇතුළු ඒ කට්ටියට වරද තියෙද්දිත් ඒ නඩු සම්බන්ධව නඩුවක් ෆයිල් වෙලා තියෙද්දිත් ඒ දෙන්නට නඩුව ෆයිල් වෙලා තියෙද්දිත් මගේ පුතාට එදා මේගොල්ලන්ගේ නීතිඥතුමාලා අප ලබා දුන්නා. කොහොමද එහෙම වෙන්නේ? මේකද සාධාරණේ? අපි මේ සම්බන්ධව ජනාධිපති නීතිඥතුමාලා ජනාධිපති කාර්යාලය දැනුවත් කරා. එතකොට අගමැති කාර්යාලය දැනුවත් කරා. නීතිපති දෙපාර්තමේන්තුව දැනුවත් කරා. හරි අධිකාර අමාත්‍යාංශය දැනුවත් කරා. එහෙම තියෙද්දිත් අපිට මේ ගැන සාධාරණයක් උනේ නැති නිසා තවමත් බලන්න ඉන්න බැන්න විපක්ෂ නායක කාර්යාලයටත් ගිහිල්ලා අපි මේ දැනුවත් කිරීමක් සිදු කළා. ඉතින් එහෙම පෙරේද හවස කියන්නේ 14 වෙනිදා උසාවි නියෝගයෙන් පස්සේ මගේ පුතා ඇරෙස්ට් කරලා. ඒ කියන්නේ හයසිකා ප්‍රනාන්දු ඇතුළු ඒ කට්ටිය නිදහස් කරලා මගේ පුතාව ඇරෙස්ට් කරලා රෝහලේ තාමත් පොලිස් අත්අඩංගුව මත ප්‍රතිකාර ලබනවා. ප්‍රතිකාර ලබන රෝහලේ ඩිස්චාර්ජ් කරපු නැති මේ ළමයා ඉදිද්දි මේගොල්ලන්ට කොහොමද මේගොල්ලන් නිදහස් වුනේ? මේකට මට යුක්තිය ඉටු කරන්න සාධාරණයක් ලබා දෙන්න. අපි අපි උසාවියට අපි ගරු කරනවා. ඒ උසාවි නියෝග ගරු අධිකරණයට අපි මේ ගරු කරනවා. ඒ නියෝගය සාධාරණ වෙන්න පුළුවන්. නමුත් මෙතනදී මේ නීතිඥතුමාලා මේක සම්පූර්ණ අනිත් පැත්ත හැරෙව්වා කියලා තමයි අපි හිතන්නේ. කරුණු කාරණා ඉදිරිපත් කරලා තියෙද්දිත් මගේ පුතාට සාධාරණයක් ඉටු කරලා දුන්නේ නැහැ. ඒ ගැන මගේ පුතා අදටත් රෝහල් ගත වෙලා ඉන්නේ. මේකට මට සාධාරණයක් ඉටු කරලා දෙන්න ඕනේ. පුතාගේ අනාගතය සම්බන්ධ ප්‍රශ්නයක් මේක. පුතා සමහර විට ලිංගික බැලහීනතාවයකට පත් වෙන්න පුළුවන්. ඇයි මේ ගැන මට අපිට සාධාරණයක් ඉටු කරන්නේ නැත්තේ? ඊයේ වෛද්‍ය වාර්තාවලින් පස්සේ කොළඹ යවන්න තීරණය කරේ මොන හේතුවක් නිසාද අපි දන්නේ නැහැ. තාම දන්නේ නැහැ අපි. ඇයි මීගම රෝහලෙන් මේකට සාධාරණයක් ඉටු කරේ නැත්තේ? ඒ රෝහල් ගත වෙලා ඉදිද්දි
ඒ රෝහල්ගත වෙලා ඉදිද්දි එක පුද්ගලයෝ ඇවිල්ලා මේ බලලා ගිහින් තිනවා කරුණු විමසලා තිනවා නන්නාදුන් පුද්ගලයෝ ඇවිල්ලා කරුණු විමසලා තිනවා හරි ඒ මදිවට වීඩියෝ කරලා තිනවා වීඩියෝ කරලා මේ වීඩියෝ පත අධිකරණයට ඉදිරිපත් කරලා තිනවා ඇයි මේ වගේ දේවල් කරන්නේ කොහොමද එහෙම දේවල් කරන්නේ මගේ පුතා දැන් මගේ පුතාට සාධාරණයක් ඉටු කරලා දෙන්න කියලා තමයි මම මේ කිසිම කෙනෙක්ගේ මේ වමනාවකට කරපු මේ දෙයක් නෙවෙයි මේක අපේ ස්වාධීන කැමැත්තෙන් මේක සිද්ධ වුණේ අපි මේ කිසි අධිකරණයට හිස නමනවා නමුත් අපිට සිදු වුණේ අසාධාරණයක් අපිට මේකට සාධාරණයක් කරලා දෙන්න කියලා තමයි මං ඉල්ලා හිටින්නේ නිදල්ලේ පුතාට පාර දීපු අය මගේ පුතා අත්අඩංගුවේ අනිත් එක පොඩක් ඒ නෑ මගේ පුතා ඇරෙස්ට් කරලා තිබුණේ 14 වෙනිදා උසාවි නියෝගයෙන් පස්සේ 14 වෙනිදා හවස 6න් පස්සේ තමයි ඇරෙස්ට් කරලා තිබුණේ ඒගොල්ලෝ ගෙදර යවලා මගේ පුතා ඇරෙස්ට් කරලා පැය 24යි මම දන්න විදිහට ඇරෙස්ට් කරලා තියාගන්න පුළුවන්. නමුත් දැන් පැය 36ටත් වඩා කාලයක් ගත වෙලා තියෙනවා. කොහොමද එතකොට තාමත් ඇරෙස්ට් පිට ඉන්නේ? කොහොමද එතකොට මගේ පුතාට මේ සාධාරණයක් ඉටු වෙන්නේ කොහොමද? එහෙම වෙන්නේ කොහොමද කියන එක මට ප්‍රශ්නයක් ඇත්තටම කියනවනම්. පොලිසිය කිව්වා පුතාව අත්අඩංගුවට අරන් තියෙන්නේ කියලා. චෝදනාව කිව්වා ඒගොල්ලෝ අර මොනවාද ඉදිරිපත් කරන්නේ මේ අතවර කිරීම සම්බන්ධ අතවර කිරීමේදී අපි ඒකට කරුණු කාරණා ඉදිරිපත් කරලා තිබුණා මොකද්ද කැමරා වලින් CCTV කැමරා ඉදිරිපත් කරන්න තියෙනවා DVR එක පෙන්නලා නැහැ. එතකොට වීඩියෝ කරපු පුතාට ගහනවා වීඩියෝ කරපු ඒවා ඉදිරිපත් කරලා නැහැ. ඉතින් ඕවත් ඒගොල්ලන්ගේ වැරදි. එහෙම තියෙද්දි මගේ පුතා රෝහලේ ඉදිද්දි කොහොමද එහෙම දෙයක් සිද්ධ වුනේ මහත්තයෝ? මට ඒකයි තියෙන ගැටලුව. වෙන්න පුළුවන් මගේ පුතාට ලොකු ප්‍රශ්නයක් මගේ පුතාගේ අනාගතේම කෑවා මගේ පුතාගේ අනාගතේ විතර නෙමෙයි මට බැරි වෙලාවත් මගේ පුතාට මොකක් හරි ඒකෙන් මොකක් හරි බෙලහිණතාවයකට පත් වුණත් කවුද ඒවට වග කියන්නේ අපි මේ වෙනකන් කාලා බීගෙන නෙමෙයි ඉන්නේ අපි පුදුම විදියට විඳවන්නේ ඇයි මේවා බෑන්නේ නැත්තේ ඇයි මේවට අපිට යුක්තිය ඉටු කරන්නේ නැත්තේ අපිට බය තර්ජන වගේ දේවල් තර්ජනක් තිබුණානේ මතකට තර්ජන නිර්නාමික කෝල් එනවා පුතා අපිට ඉතින් එළියට බෑ ගන්න බැත්තා පොඩි දරුවෝ දෙන්නෙක් ඉන්නවා ඉතින් අපිට හිතාගන්න බෑ මොකක්ද අපේ පුතාට යුක්තිය ඉටු කරලා දෙන්න සාධාරණයක් මේකට ඉල්ලන්නේ අපි මම කතා කරන්නේ සාධාරණයක් කියන්නේ මොන වගේ සාධාරණයක් බලාපොරොත්තු වෙන්නේ මගේ පුතා වැරදිකාරයන්ට දඩුවම් දීලා වීඩියෝ ඒව පෙන්නලා මගේ පුතා නිර්දෝෂයි කියලා මට ඔප්පු කරගන්න ඕන කොහොමද මගේ ළමයා අනාගතේට මුහුණ දෙන්නේ කොහොමද මේ සමාජයට මුහුණ දෙන්නේ මගේ ළමයා මගේ පුතා සාදා විරුද්ධ මොනවත් කිසිම වරදක් කරලා නැතුව ඇයි එයා බින්දිතෙක් විදිහට දැන් මේ ඉන්නවා දැන් බින්දිතේ ඇවිල්ලා අපරාධකාරයෙක් කරලා තියෙන්නේ කොහොමද එහෙම වෙන්නේ අපිට කොහෙන්වත් යුක්තියක් ඉටුුනේ නැහැ සාධාරණයක් ඉටුුනේ නැහැ මේ සම්බන්ධව අපි කියන්න කෙනෙක් නැති නිසා තමයි අපි දැන් කියන්න ඕන ඉහෙලටම ගිහිල්ලා තින්න අපේ ජනාධිපතිතුමාට මෙච්චර මේවා ඉදිරිපත් කරලා තියෙද්දි අපිට මේකට යුක්තිය සාධාරණයක් ඉටු වෙලා නැති නිසා තමයි මේ විදිහේ මාධ්‍ය සාකච්ඡාවක් ඇඳෙව්වේ මාධ්‍යෙන් හරි පිටක් ලැබෙයි කියලා
අද මේ රටේ වෙන දේවල් අනුව මගේ පුතා අදටත් මානසික ආතතියකින් පෙළෙනවා. ඇත්තටම කියනවා නම් එයාට එල්ල වෙලා තියෙන මේ පාරවල් නිසා එයාට සමාජයට මුහුණ දෙන්න බෑ. බැරි වෙලාවත් අද මේ දකින්න ආහන කරන දේවල් අනුව මගේ පුතා මොනවා හරි කරගත්තොත් මට ඒ බයක් තියෙනවා. ඇත්තටම කියනවනම් මගේ පුතා මට එක පුතයි ඉන්නේ. ඒ පුතා මේ මොනවා හරි කරගත්තොත් මේ මානසික මේ පීඩනය නිසා මොකද කරන්නේ? කවුද වග කියන්නේ? හයසිකට ඊටද වග කියන්නේ? මගේ පුතා එහෙම බෙලහීනතාවයකටපත් වුණොත් කවුද ඒකට වග කියන්නේ? හයිසිකට ඊටද වග කියන්නේ? මේ බාර වගකීම බාර ගන්න ඕනේ යා.